මීළඟට සාකච්ඡා කරන්න යන්නේ 2005 අවුරුදුට අදාළ වෙච්ච තාපස සමාන රචනා ප්‍රශ්නේ. හරි දැන් මේක ඇවිල්ලා තින්නේ තාපස සන්නායක තාල. හරි. මේ ප්‍රශ්න කරගෙන යන්න ඕගලන් පේන දෙයක් තමයි මේ තාපස සන්නායක තමයි ප්‍රශ්නයක් ඇටේ වැඩි සම්භාවිතාවයක් තියෙන බව. හරි ඕගලන් පුළුවන් ඒක නිසා ඒක පොඩ්ඩක් පොඩ්ඩක් වැඩිපුර අධ්‍යයනය කරන්න. හරි. දැන් මෙහෙම කියනවා CA වර්ගමීටර O බිත්ති වර්ගඵලයකින් බාහිර ප්‍රශ්න නිරාවරණය විය යුතු කුඩා ගොඩනැගිල්ල ඝනකම සෙන්ටිමීටර් 10ක් වූ ගඩොල් බිත්ති වලින් සාදා ඇත. මෙම ගොඩනැගිල්ලට වර්ගඵලයේ 3 වර්ග මීටර සහ ඝනකම 2ක් වූ දීතරක් සහ වර්ගඵලයේ 4 වර්ග මීටර සහ ඝනකම 0.5ක් වූ වීදුරු තහඩුවකින් සාදන ලද ජනේල ඇත. හරි උඩ බිත්ති තියෙනවා ජනේල තියෙනවා ඊට පස්සේ යම වීදුරු වලින් වීදුරු. හරි. එතකොට මෙන්න මේ එක එක්කිනාගෙන් තමයි තාපය ගමන් කිරීම සිදු වෙන්නේ. හරි. වායු සමීකරණ යන්ත්‍රයක් මගින් ගොඩනැගිලි උෂ්ණත්වයේ සෙල්සියස් 26 පවත්වා ගන්න ලැබේ. බාහිර උෂ්ණත්වයේ සෙල්සියස් 30 පවතී. ගොඩනැගිල්ලේ සීලමින් සහ දිමින් තාපය සංක්‍රමණය නොසලකා හැරිය හැකි. පළවෙනි ක්‍රමෙම අහනවා බාහිර පරිසරයෙන් ගොඩනැගිල්ල තුළට තාපය සංක්‍රමණය විවිධ ශීඝ්‍රතාවයේ කොහොමද කියලා අපි අහනවා. ඒකේ කියවේ තාප සන්නායක ගාව දිලා. දැන් එතකොට දැන් මෙතනදී මොනවද විද්‍යුත් තියෙනවා ඊළඟට දොරවල් තියෙනවා ඊළඟට විදුලි තියෙනවා. අපිට එහෙනම් මේ එක එක කෙනාගේ තාපයේ සංක්‍රමණය ශීඝ්‍රතාවය ගැන හොයලා ඒ සියල්ල එකතු කරා නම් ගොඩනැගිල්ලට එන නැත්නම් ගොඩනැගිල්ල තුළ තාපයේ ගමන් කිරීම ශීඝ්‍රතාව බලාගන්න පුළුවන්. හරි. මේ මෙහෙම කරමු. දැන් මුලින්ම අපි ගමු විද්‍යුත්. හරි. දැන් අපි දල හැඩයක් ගන්න මෙහෙම විද්‍යුත් වල අපි හිතමු වර්ගඵලයෙන් දැන් තාපයේ මේ පැත්ත තමයි ගමන් කරන්නේ කියලා. හරි. දැන් මේ පැත්ත සෙල්සියස් 25 බාහිර උෂ්ණත්වයේ සෙල්සියස් 30යි. හරි 30යි. එතකොට ඝනකම කියන එක කෙනා බිත්තිවල ඝනකම අපිට දීලා තිබුණා සෙන්ටිමීටර් 10. හරි ඊළඟට වර්ගඵලයේ කියන එක කෙනා කැපිටල් A අපිට දීලා තිබුණා CI වර්ග මීටර්. හරි දැන් හැමතිස්සෙම ගානක් හදාගෙන යද්දී මම හැමදාම කියන දෙයක් තමයි පළවෙනිම රූපයක් ගන්න. මොකද රූපයක් ගැනීම තුළ තමයි ගාන වලට හරියට හදාගන්න හැකියාව තියෙන්නේ. හරි දැන් මෙහෙම අපි දාන්න ඕන සමීකරණය මොකද්ද Q බෙදීම T. හරි නැත්නම් මම මේක මෙහෙම කියන්නම්කෝ R1 කියලා Q බෙදීම T ට මම කියනවා R1. මොකද ඒක සමානයි K A වාරයක් θ1 දින θ2 බෙදීම D කියන සමීකරණය දාන්න. හරි. එතන R1 කියලා ගත්තොත් K කියන එකේ තාපසන්නායකතාවයේ ගඩොල් වල දෙල තුන 0.6. හරි 0.6 වැඩි කිරීම වර්ගඵලයේ කියන එක 100යි. උෂ්ණත්ව අන්තරය ඇවිල්ලා මෙතන 30යි මෙතන 25යි උෂ්ණත්ව අන්තරය 30 ඍණ 25 බෙදීම ඝනකම කියන එක කියලා අපිට මෙතන දීලා තිබ්බා සෙන්ටිමීටර කියන 10. එහෙනම් 10 වැඩි කිරීම 10 ඍණ 2. හරි ඊට පස්සේ මෙන්න මේක තමයි සිදු කරන්න තියෙන්නේ. හරි R1 කියන එක කෙනා ගන්න පුළුවන්. දැන් ඔන්න දන්නවා 0.6 කියන එක දැන් මෙතන මේකට මේ බිඳුව කැන්සල් කරන්න පුළුවන්. මෙතන තමයි 6 එනවා. 6 වැඩි කිරීම 30න් 25 ගියාන් පස්සේ 5යි බෙදීම පළහා ඉතුරු වෙන 10 ඍණ 2. ඒක උඩනකොට 10 ධන 2 වෙයි. හරි. දැන් නව විදිහට ශුරු කරගන්න හැකියාව තියෙන කොට 6 වරක් 5 අපි දන්නවා 30යි. එහෙනම් R1 සමානයි 30යි මෙතන බිඳුව 2යි 3000 ජූල් තප්පරය. හරි. ඊපස්සේ අපි බලමු ඊළඟට කියන මොනවද? ඊටපත් පස්සේ දොරවල් වලින්. හරි. දැන් දොර ගත්තාම පස්සේ දොරක් අපිට මෙන්න මේ විදිහට හදාගන්න පුළුවන්. එයාගේ ඝනකම කියන එක කියලා අපිට දීලා තිබ්බා සෙන්ටිමීටර 2යි. හරි. 2 cm ඝනකමක් තියෙන වර්ගඵලයේ කියන එක කියලා අපිට දීලා තිබ්බා 3 වර්ග මීටර කියලා. ඒකේ සෙල්සියස් 30 මෙහෙ 25 මෙහෙ මේ පැත්තට තාපය ගමන් කිරීම සිදු වෙනවා. හරි. එතකොට දැන් මේකට අපිට දාන්න පුළුවන් මේ ගමන් කරන තාපයේ තප්පරයේ ගමන් තාපය R2 ගැන හිතමුකෝ. එතකොට R2 K කියන එක කියලා කෙලින්ම අපි නමු 0.1 කියලා දීලා තියෙනවා. 0.1 වැඩි කිරීම වර්ගඵලයේ කියන එක කෙනා ඇවිල්ලා 3 K A වාරයක් උෂ්ණත්ව අන්තරය අපි දන්නවා 5. බෙදීම D කියලා කියන්නේ 2 වැඩි කිරීම 10 ඍණ කියද 2. හරි මීටර සෙන්ටිමීටර කියද නිසා. එහෙනම් R2 කියන කෙනා වලින් හොයන්න පුළුවන්. මෙතනදී අපිට පේනවා මේක 3 වරක් 5 15යි. 15යි මෙතන 10 දිග උද්දාම 10 ධන 2 වෙනවා. එතකොට 15 වැඩි කිරීම 0.1 වැඩි කිරීම 10 2 පළවෙනිහා කියනවා 2. හරි. එතකොට මේ 0.1 1000 ගමරි කරාම 1 වෙනවා. තව 10ක් ඉතුරු වෙනවා 150 බෙදීම 2යි. එහෙනම් R2 කියන්නේ කීයද? 75යි. හරි. අවශ්‍ය නම් මේක ජූල් තප්පරයට කියන එක අපිට වොට් කියලා ලියාගන්න පුළුවන්. හරි. එතකොට මේක තමයි දොරෙන් ඇතුළත් වෙන තාප ශක්තිය තප්පරයකදී. හරි. ඊටත් පස්සේ අපි වීදුරු ජනේලය ගැන කතා කරද්දී එහෙම ඒකෙත් ඒ විදිහටම ගන්න පුළුවන්. වීදුරු ජනේලයේ ඝනකම කියන එක 0.5 cm කියලා දීලා තියෙනවා. ඊළඟට වර්ගඵලයේ කියන එක 4 වර්ග මීටර. ඒකේ තාපය මේ විදිහට ගමන් කිරීම සිද්ධ වෙනවා අක්ෂීයව. එහෙනම් සෙල්සියස් 30 පැත්තේ ඉඳගෙන 20 පැත්ත 25 පැත්තට තමයි
තාපය ගමන් කිරීම සිද්ධ වෙන්නේ. ඒකෙන් ගමන් කරන තාපය තප්පරයකදී R C කියලා ගමු. K කියන එක නම් 0.8යි. 0.8 වැඩි කිරීම වර්ගඵලය කියන එක නම් 4යි. K ඒ වාරයා උෂ්ණාන්තරය 5යි. හරි. උෂ්ණාන්තරය 5යි. ඝනකම කියන එක නම් භාගයයි සෙන්ටිමීටර. හරි. නැත්නම් ඔව් පිළියම් 0.5 කියලා තියෙනවා. 0.5 වැඩි කිරීම 10^2. හරි. එතකොට උඩ තියෙන දශම ස්ථානයේට මෙන්න මේ දශම ස්ථානය අයින් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ පහ කැන්සල් වෙනවා. 8^4 = 32යි. R T = 32යි. මේ උඩට ගියාම පස්සේ 3200ක් බවටපත් වෙනවා. එහෙනම් 3200යි ඔක් කියලා මේක ගන්න පුළුවන්. හරි. ඔන්න මේ ආකාරයට අවස්ථා තුනට දාලා තාපයන ඔයගලට දාගන්න හැකියාව තියෙනවා. හරි. ඊට පස්සේ ඔයගලට පුළුවන් මුළු තාපය තමයි අපි අහන්නේ. දැන් මුළු තාපය කියන්නේ මේ තුන් දෙනාම එකතු කරන්න ඕනේ. එතකොට 3000 සහ 3200 එකතු කරාම පස්සේ 6200යි. මේ 75යි 6275යි. එහෙනම් මෙන්න මේ මුළු තාපය කියන එක නම් අපි ගන්න පුළුවන් 6275යි වොල්ට් තමයි ගමන් කරන තාප ශක්තිය නැත්නම් තප්පරයේදී තාපය ගැනීමේ සීඝ්‍රතාවය. හරි. ඉතින් මෙන්න මේ විදිහට ලූප ඇඳලා ගන්න හැදුවොත් එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. බොහොම සරලව ගැටළු විසඳ ගන්න පුළුවන්. ඒ අනුව බලන්න ප්‍රශ්න වලට දැන් ලස්සනට හදාගෙන කියලා තියෙනවා. හරි. ඔව් ඊළඟ දෙවෙනි ප්‍රශ්නේ මෙහිම කියනවා රූපය පෙන්වා ඇති පරිදි තරායයට විදුලි තහඩුවක් වෙනකොට ඝනකම 0.1 cm වූ වාත ස්තරයක් මැදිවන පරිදි 0.2 cm සමාන විදුලි තහඩු දෙකකින් ජලයේ සාදායතය සලකනවා. හරිද? තනි විදුලි තහඩු දෙනකොට මේකල මොකද කියලා තියෙන්නේ 0.2 cm ඝනකම විදුලි තහඩුවක් අතරට 0.1 cm වාත උහරෙකුත් තියලා තියෙනවා. හරි සාදායතය සලකන මෙම වෙනසස ජලයේ තාපය සංක්‍රමණය ශීඝ්‍රතාවයේ කුමන ප්‍රතිශතයකින් අඩු වේද කියලා අපි අහනවා. එතකොට දැන් අපි දන්නවා දැන් විදුලිය තිබ්බට වඩා මේ අවස්ථාවේ තාපය ගමන් කරන රේට් එක නැත්නම් ශීඝ්‍රතාව අඩු වෙනවා. දැන් මුලින්ම එහෙනම් අඩු වේ ප්‍රතිශතය වලට මේකෙන් තප්පරේ ගමන් කරන තාපය බලාගන්න වෙනවා. හරි. සැබෑ එතෙන්දී මෙන්න මේ විදිහ තමයි කරන්න වෙන්නේ. හරි. දැන් මුලින්ම හදගමු කොහොමද මේක තියෙන්නේ කියලා. හරි. මෙන්න මේ ආකාරයට විදුලි ස්තරයක් ඊළඟට වාත ස්තරයක් සහ නැවතත් විදුලි ස්තරයක් තමයි තියෙන්නේ. හරි. මේ තියෙන්නේ විදුලි ස්තරය. මේ තියෙන වාත ස්තරය. එතකොට මේක 0.2 cm, මෙයා 0.1 cm, මෙයා 0.2 cm. අපි දන්නවා මේක කාමරය ඇතුළ සෙන්සර් 25යි. මේක කාමරය පිට. හරි. එතකොට තාපය ගමන් කිරීම සිද්ධ වෙනවා මෙන්න මේ ආකාරයට. හරි. එතකොට මේ තාප සන්නායකතා එකිනෙකට වෙනස්නේ. හරි. වාතය සහ විදුලිය වල. එතකොට එහෙනම් මෙන්න මේ ස්ථානයේ උෂ්ණත්වයේ θ1 කියෝ මේ උෂ්ණත්වයේ මේ ස්ථානයේ උෂ්ණත්වයේ θ ටෝ කියලා කිව්වා. දැන් අපිට අපේ දුන්න තාපය ගලන ශීඝ්‍රතාවය R කියලා. හරි. දැන් අපිට මේ θ1 සහ θ2 අයින් කරගන්න තමයි අපිට ඕනේ. එහෙනම් අපිට මෙන්න මේ ප්‍රශ්න මුලින්ම තාප සන්නායක සමීකරණ දාන්න පුළුවන්. හරි. එතකොට R සමානයි. දැන් මේකේ වර්ගඵලය තාප සන්නායකතාවය kg කියමුකෝ. kg වර්ගඵලය a. වාරය මෙහි උෂ්ණත්වයේ 30යි වෙන θ1. මෙදීම මෙතන ගන්න සම්මන් ගන්නවා d1 කියලා. මෙතන ගන්න කොහොමද d මෙතන ගණකම අපි ගමු x කියලා. හරි. එතකොට දැන් සංකේත ශ්‍රේණිය මුලින්ම සංකේත ශ්‍රේණිය මුලින්ම ගන්න. හරි. එතකොට දැන් මෙතන d. හරි. දැන් එතන මම උත්තර ගන්න මෙතන තිහරින θ1 කියන එක. එහෙනම් r වාරයක් d බෙදීම kg කියලා මම දැන් මම ක්ලාස් වලට ඔප්ෂන් නැහැ. වැඩි කිරීම a සමානයි තිහරින θ1. හරි. ඒ වගේ මෙතනත් එකක් ලියන්න පුළුවන් ඔය විදිහට. එහෙනම් මෙතන මේ සමීකරණය මොකද්ද? R වාරය එතන ගන්න වෙන්නේ ඝනකම x බෙදීම k අපි වාතය නිසා සිම්පල් a කියන එකෙන් සිම්පල් a කියලා ගමු. වැඩි කිරීම කැපිටල් A වර්ගඵල සමානයි. ඒක සමානයි වැඩි උෂ්ණත්වයෙන් අඩු උෂ්ණතාවය ගන්නවා θ1 දෙය මොකද්ද θ2. හරි. ඒ වගේ මේ ස්තරයට අපිට ගන්න පුළුවන් මේ ස්තරයට දැමහම පස්සේ එතකොට R වාරය b බෙදීම kg වැඩි කිරීම a සමානයි. එතකොට මෙතන උෂ්ණත්වය වැඩි 25ට වඩා. එහෙනම් θ2 වෙන මොකද්ද ලියන්න පුළුවන්? 25. හරි. ඔන්න විදිහට උෂ්ණත්ව අතර සම්බන්ධතාවය කියලා. එතකොට මේක තමයි පළවෙනි සම්බන්ධය. ඊළඟට මේක තමයි දෙවෙනි සම්බන්ධය. මේක තුන්වෙනි සම්බන්ධය. දැන් මේ සමීකරණ තුන එකතු කරනකොට ඔයගලන්ට පේනවා සමීකරණ තුනම එකතු කරනවා. හරි. 1 + 2 + 3. එතකොට මොකද වෙන්නේ බලන්නේ θ මෙතන දිනවා ළින θ1 මෙතන දිනවා ධන θ1. එහෙනම් ළින θ1 ට ධන θ1 කැපිලා. හරි. එහෙනම් ළින θ2 ධන θ2 කැපිලා. හරි. එහෙනම් මේ තුනම එකතු කරමු. එහෙනම් වම් පැත්තේ ඉන්නේ මොකද්ද? ඒගොල්ලෝ පොදු සාධක තමයි R සහ A. හරි.
එහෙනම් R විදීම A එළියට ගත්. හරි. එතකොට මෙතන දෙනවා D විදීම KG මෙතනත් තියෙනවා D විදීම KG. එහෙනම් දෙක වැඩි කිරීම D විදීම KG. දන්න වාතය ඉතුරු වෙන්නේ මොකද්ද? මෙන්න මෙතන ඉතුරු වෙනවා X විදීම KA. හරි. සමානයි කාසිය සංසක 5යි මොකද 25 ගියහම 5යි. හරි. දැන් ඔක තමයි ශුරු කරන්න තියෙන්නේ. හරි. එතකොට R කියන එකේනා පල්ලෙහ අපි දන්නේ නැහැ. වර්ගඵලයේ කියන එකේනා 4. හරි වැඩි කිරීම. දැන් මෙතන වරහන ඇනලා පිළිනො 2 වැඩි කිරීම ඝනකම කියලා කියන්නේ අපි දන්නවා දශම 2. එහෙනම් දශම 2 වැඩි කිරීම 10 2. මෙදිහිම තාප සන්නායකතාවය වීදුරු වල අපි දන්නවා කීයයි කියලාද? දශම 8යි. හරි. දශම 8. හරි දශම 8යි කියලා දාන්න පුළුවන්. දැන් x කියලා කියන්නේ දශම 1යි වාත ස්තරයේ ඝනකම සෙන්ටිමීටර මීටරෙන් 10 දෙකින් වැඩි කරනවා බෙදීම වාතයේ තාප සන්නායකතාව අපිට දීලා තිනවා 3 වැඩි කිරීම 10^2. හරි. එතකොට 3 වැඩි කිරීම 10^2 කියලා දීලා තියෙනවා. හරි. සමානයි කීයද? 5. දැන් ඔය ප්‍රකාශනය සිදු කර ගන්න තමයි ඔයාලට අවශ්‍ය වෙන්නේ. හරි. එමෙන්න මේ විදිහට කරන්න පුළුවන්. සිදු කිරීම හොඳට බැලුවොත් එහෙම දැන් R බෙදීම 4යි මෙතනදී අපි වෙනවා මේ දශම 8යි දශම 2යි කපුවාම පස්සේ පල්ලෙහ ආයෙනවා 4යි මේකට අපිට පුළුවන් මේක කපනකොට 2ක් එන. හරි. ඊළඟට මේ පැත්ත අපි සිදු කරනවා මෙන්න මෙහෙම R බෙදීම 4 10^2 එළියට ගන්නවා. එතකොට පල්ලෙහ ආයතු වෙන්නේ මෙතන භාගයේ. හරි. මෙතන 0.1යි 10^2 එළියට ගියා. එහෙනම් මේක උඩට ගියාම පස්සේ 10^2 වෙනවා. එතන මෙතන 0.1 10^2 වුණාම 10ක් වෙනවා. 10 බෙදීම 3. හරි. 10 බෙදීම 3. හරි. සමානයි කවුද? 5. හරි. මොන විදිහ තමයි ගන්නෙ. දැන් ඊට පස්සේ තවදුරටත් සුරු කරන්න පුළුවන්. අපි බලමු කොහොමද කියලා. R බෙදීම 4 වැඩි කිරීම 10^2. මෙතන සුරු කරන්න පුළුවන් පොදු හරය ගත්තොත් 6 කියලා. 3^1 2^10 ඒ කියන්නේ මොකද 3^23 හරි 23 බෙදීම 6 සමානයි 5යි එතකොට තවදුරටත් සුරු කරන්න පුළුවන් දැන් මේකත් අරගෙන යන්න R සමානයි 6^4 24යි 24 වැඩි කිරීම 5 බෙදීම 23 වැඩි කිරීම 10 2 හරි ලෝක තමයි දැන් සුරු කරන්න තියෙන්නේ හරි දැන් R කියන්නේ කන සුරු කළ අපිට ගන්න පුළුවන් සුරු කරන්න පුළුවන් 5^4 20.2 ඉතුරුයි 5^2 10 2 12 හරි එතකොට බෙදීම 23 වැඩි කිරීම 10 2 හරි එතකොට සුරු කිරීම කරන්න පුළුවන් එහෙනම් R කියන්නේ කන සමානයි 522 4 කියලා සුරු කළා ගන්න හැකියාව තියෙනවා හරි එතකොට ඔයගොල්ලෝ දන්නවා දැන් ඉස්සෙල්ලා ආවා කියන්නේ 3200 හරි මම ඒක මොකද හදන්න එතකොට අඩුවීම තමයි දැන් 3200ක් ඉස්සෙල්ලා ගියා 3200යි දැන් යන්නේ 522. එහෙනම් මේ දෙක තමයි අඩුවීම. එතකොට ආරම්භ ප්‍රමාණය 3200යි වැඩි කිරීම 100. හරි ඔන්න ඔය ප්‍රතිශතය සිදු කරලා ගන්න පුළුවන්. එහෙම සිදු කරලා ඊට පස්සේ එනවා 183.7 ප්‍රමාණයකින් මොකද වෙන්නේ? අඩුවීම සිද්ධ වෙනවා. හරි එනකොට ඔයගලන්ට සිදු කරගන්න හැකියාව තියෙනවා. දැන් එතකොට නැවතත් පැහැදිලි කරගමු මොකද මෙතන දුන්නේ කියලා. මොකද්ද? දැන් අපි ඉස්සෙල්ලා විදුරු පාවිච්චි කරා විදුරු පාවිච්චි කරනවා විදුරු වලින් තාපය ගමන් කිරීමේ සීඝ්‍රතාවය අපිට ආවා 3200යි කියලා. හරි. ඊට පස්සේ මේ විදුරු වෙනකොට 0.2 ප්‍රමාණයේ විදුරු කොටස් සහ මැද වාත ස්තරයක් කියන එකෙක් අපි සකස් කරා. ඒ අවස්ථාවේ තාපය ගමන් කිරීමේ සීඝ්‍රතාවය හෙව්වා. මෙතන පොඩි සුළු කිරීමක් තමයි තිබ්බේ. ඒක පොදු සමීකරණයක් අරගත්තා. මේක සමීකරණයක් අරගෙන ඒ අවස්ථාවට ඒ සමීකරණ දුර ටංගල වෙනම ලියුවා. හරි. ඊපස්සේ ඒක මේක කරාම පස්සේ අතන විශ්වන්ත කැපිලා යනවා. ඒවා අපව හොයන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හරි. ගැබිලා ගියා පස්සේ මේක සිදු කරගෙන අපි හෙව්වා R කියන එක 522යි කියේ. එතකොට දැන් ඉස්සර 3200 ගිය එකෙන් දැන් එන්නේ 522යි. එහෙනම් අඩුවීම අනුව 3200න් 522ක් අඩු කරලා ඒක ආරම්භයේ ප්‍රමාණ 3200න් බෙදලා CLC වැඩි කරන මොකද හේතුව ප්‍රතිශතයක් ගන්න නිසා. එහෙනම් නම් පස්සේ අපිට එනවා 183.7 කියලා අඩුවීම. හරි අපිට පුළුවන් මේකත් පැහැදිලිව සකන් කරගෙන තේරුම් ගැනීම සිදු කරන්න. හරි. ඊට පස්සේ මෙහෙම කියලා තියෙනවා තුන්වෙනි කොටසේ ගොඩනැගිල්ල තුල තුෂාරාංකයේ ශේෂාංශක 20ක් වන අතර පිළිතුරු තුෂාරාංකයේ ශේෂාංශක 25ක් වෙයි. පිළිතුරු සාපේක්ෂතාව සීල 80ක් වේ නම් ගොඩනැගිල්ල තුල සාපේක්ෂතාව ගණනය කර. හරි. දැන් මෙහෙමනේ කියන්නේ. දැන් මේ ගොඩනැගිල්ල
ඇත්තටම පැවතුනේ සෙල්ස් අංශක 25. හරිද? එළියේ තියෙන්නේ සෙල්ස් අංශක 30. හැබැයි අපිට කියලා තියෙනවා එළියේ තුෂාරාංකයේ සෙල්සියස් අංශක 25යි. හරි? එහෙනම් අපිට බලන්න පුළුවන් තුෂාරාංකයේදී සම්ප්‍රාප්තිය හොයාගන්න පුළුවන්. මොකද හේතුව තුෂාරාංකයේ සම්ප්‍රාප්තිය දීලා. එහෙනම් අපි දන්නවා 180 කියලා කියන්නේ කවුද? තුෂාරාංකයේ සම්ප්‍රාප්තිය P1 කියලා ගත්තොත් නැත්නම් P25 කියලා ගමුකෝ. බෙදීම P30 තාම උෂ්ණතේ සම්ප්‍රාප්තිය. හරි ඔන්නම ප්‍රකාශනයක් ගන්න පුළුවන්. දැන් P30 කියන එක කියන දේ දිනන 30යි. එහෙනම් 80 බෙදීම 100 සමානයි P25 බෙදීම මෙතන 30 කියලා දාන්න. හරි. දැන් මේකට මේක කැන්සල් වෙනවා මේකට මේක කැන්සල් වෙනවා P25 කියන එක කෙනා එනවා කියයි වල 24 mm HD මෙච්චරයි කියලා පිළිනේ. දැන් ඊට පස්සේ කාමරය තුල ගත්තාම පස්සේ කාමරය තුල තුෂාරාංකයේ සෙල්සියස් අංශ 20යි. අපේ නම් සාපේක්ෂතාවය. හැබැයි කාමරය තුල උෂ්ණත්වයේ සෙල්සියස් අංශ 25. එහෙනම් ඒ අවස්ථාවේ සාපේක්ෂතාවය ගන්න පුළුවන් තුෂාරාංකයේ සම්ප්‍රාප්තිය P20 බෙදීම කාම උෂ්ණත්වයේ වෙනදි P25. හරි. එතන RH තමයි අහන්නේ මේක CLCM බෙදි කරන්න ඕන සාපේක්ෂතාවය හොයන්න නම්. එතකොට එහෙනම් P20 කියලා කියන්නේ එයා අපි දන්නවා කියලා කියලාද P20 නැත්නම් 20යි සෙල්සියස් සම්ප්‍රාප්තිය 16 එකද දිනද? 16 බෙදීම P25 කෙනෙක් කියන අපි බාරගත්තා කියන 24 වැඩි කරන්න ඕන කියෙන්ද 100. හරි. දැන් එතකොට සුළු කරගන්න පුළුවන් උගලන්ට 4ෙන් කැපුවොත් එහෙම 4යි 4ෙන් කැපුවොත් එහෙම 6. හරි. එහෙම නැත්නම් ආපහු පාරක් අපිට පුළුවන් 8ෙන්ම තන්තර 2යි මෙතන ඉන්නේ 3යි. එතකොට RH සමානයි මොකද්ද 2 බෙදීම 3 වැඩි කිරීම 100. ආසන වශයෙන් නම් 166.66 කියන. හරි. නෝක තමයි ලබාගන්න පුළුවන් පිළිතුර ඒ අවස්ථාවේ සාපේක්ෂ ආර්ථිකය. හරි. එනුව 2005 අවුරුදු අතර විච කොටස තාපසන්නාගිතාවේ තමයි වැඩි කොටසක් තිබුණේ. ඊට පස්සේ සාපේක්ෂ ආර්ථිකය සම්බන්ධ සුළු ප්‍රශ්න කොටසක් තිබුණා. ඉතින් මේ දෙකම අපෙන් අවබෝධ කරගෙන දැන් තේරුම් ගන්න මේ ප්‍රශ්නේ විසඳන්න ඔයාලට හැකියාව තියෙනවා. හරි.